ආයුබෝවන් කියලා පිළිගන්නවා නිවසර ගේමින් මගේ YouTube channel එකට ඔයාලා හැමෝම. අද වීඩියෝ එකෙන් අරගෙන ආවේ සුපිරිම සුපිරි ගේම් ප්ලේ වීඩියෝ එකක්. එහෙනම් ගොල්ලනේ අපි වීඩියෝ එකට යමු. හරි ඉතින් යාළුවනේ ඔන්න මේ විදිහට තමයි ගේම් එක ලෝඩින් එන්නේ. ඉතින් මං වීඩියෝ එක පොඩ්ඩක් ස්පීඩ් කරලා තියෙන වීඩියෝ එක. ඉතින් මං පළවෙනි ලෙවල් ප්ලේ කරා. ඉතින් දෙවෙනි එක තමයි දැන් ප්ලේ කරන්න තියෙන්නේ. ඉතින් මේ සුපිරිම සුපිරි ගේම් එකක් මේකේ. ඔන්න ඉතින් අපි දෙවෙනි එක ප්ලේ කරමු. ඉතින් මෙන්න මේ විදිහට තමයි දෙවෙනි එක. ඊට මේ ටැප් ටු ස්ටාර්ට් කියන එක දෙන්න. ඊට මෙන්න මේ විදිහට සොම්බි වගේ උන් වගේක් එනවා. උන්ට ඉතින් මං පළවෙනි එකේ නම් උන්ට තිබ්බා. ඊට පස්සේ දෙවෙනි එකේ උන්ට ටික ඉවර වුණා. දැන් අතින් තමයි පොඩ්ඩක් ෆයිට් එක දෙන්න තියෙන්නේ. අන්න අර කොළ පාට පෙට්ටියේ තියෙයි උඩ දුරට. ඉතින් ඔන්න අතින් පාර දෙමු. හරි වොයිස් දෙදි පොඩි පොඩි අවුල් ගියොත් ඒව ගණන් ගන්න එපා. ඉතින් ඔන්න සොම්බියෙක් තව ඉන්නවා. අතින් දෙමු අම්මා. හරි. අන්න මචං තුවක්කුවේ උණ්ඩ ටිකක් අතන උඩ මං කිව්වේ ඔය තියෙන කොළ පෙට්ටියේ උණ්ඩ තියෙනවා. ඒ උණ්ඩ ගන්න පුළුවන් අපිට. මේ වගේ සුපිරිම සුපිරි ගේම් වීඩියෝ එකක්. ඉතින් ආයි ඉතින් මේ ඔයාලට පේනවා ඉතින් මේ තුන එන්න ඒවා පුරවලා තමයි අපිට තව තුන ගන්න තියෙන්නේ. ඉතින් මේ වගේ සුපිරි වීඩියෝස් ඉතින් ඔන්න උඩින් ඉඳන් එල්ලේ අල්ලලා තියන් තියෙන්නේ. ඉතින් මේ වගේ ගේම් ප්ලේ වීඩියෝ දැනගන්න අපේ YouTube channel එක අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගන්න. ඉතින් ඉන්ස්ටා ගේමින් මගේ YouTube channel එක අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගන්න. ඉතින් වීඩියෝ එකට like එකක් දාලා සෙට් වෙන එක මතක් කරනවා. ඉතින් ඒ වගේම වීඩියෝ එකට කමෙන්ට් එකකුත් අනිවාර්යයෙන්ම දාන්න. ඉතින් යාළුවනේ සුපිරිම subscribe ලා 300 පහු කළා. දැන් ඊට පස්සේ ගොඩක් දවසකින් තමයි මේ වීඩියෝ එක අරගෙන ආවේ. දැන් subscribe ලා 330ක් 333ක් තුනක් තියෙනවා. ඉතින් ඒ වගේ තමයි. ඉතින් සුපිරි ඉක්මනට subscribe කරන්න, ඉක්මනට 1K යමු. ඉතින් සපෝට් එක දෙන්න. ඔයගොල්ලෝ ඉතින් ඒ සපෝට් එක අපිට ලබා දෙනවා කියලා මං දන්නවා. ඉතින් ඉක්මනටම ඕන. හරිද? ඉතින් මේ ගේම් එකේ නම මං කලින් දැම්මනේ. ඉතින් සුපිරිම සුපිරි ගේම් එකක්. ඉතින් මේක Play Store එකේ MB 60කට විතර ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මෙන්න මේකෙන් බේරෙන්න ඕන මචං මුට තියලා දිව්වා. හරි. ඉතින් මචං සුපිරි මේකේ ඊට පස්සේ ඔය මැරුණම එක එක දේවල් හම්බ වෙනවා. කොයින් ඒ වගේ දේවල් අප් කරගන්න පුළුවන්. ඉතින් ගොඩක් වෙලා තියෙනවා මේකේ. ඒකයි මං පොඩක් වීඩියෝ එක ස්පීඩ් කරලා තියෙන්නේ. ඒ වගේම මේ රතු පාට ඒවායින් බේරෙන්න ඕන මචං. ඒ පිපුරුනොත් අපිට පොඩ්ඩයි අපි නෑ. ඉතින් ඔන්න මචං අම්මට සිරි කිව්වා විතරයි මං මැරුණා. ආයි ඉපදුනා මචං. ඉතින් මේ විදිහට මුන්ට ඉතින් ගහගෙන ගහගෙන යන්න තමයි ඉතින් තියෙන්නේ. ඉතින් ඔන්න මචං මෙතනින් එහාට ඉවරයි මචං. තවත් සුපිරිම සුපිරි වීඩියෝ එකකින් සෙට් වෙමු. එහෙනම් අදට සමුගන්නවා.